මේ දවස්වල මං ඉන්නේ මහාචාර්යකගේ සත්කම් අංශයේ. දවස් 6ක් මගේ සර්ජරි. ඒ වුණාට මේ ඉරිදා මට වෙනස්ම වැඩකට යන්න හම්බුණා. මේ ඉතින් ඒ ගැන බ්ලොග් එක. කරාපිටියෙන් පන්දර පහට ත්‍රිවිලයක් අරන් තමා ගාලට ගියේ. මොකද ඒ වෙද්දි කරාපිටියෙන් ගාලට යන බස් තිබ්බේ නැහැ. ඊට පස්සේ ගාල මාකුමර බස් එකකට තමා අපි ගියේ. තීක පිටත් වෙද්දි 5:50 විතර වෙනවා. ඉතින් පිටත් වෙන්නේ කොහෙටද කියලා කිව්වේ නැහනේ. ඉතින් මේ අපි යන්නේ ශ්‍රී ලංකා මෙඩිකල් ඇසෝසියේෂන් එකේ 137 වෙනි ජාත්‍යන්තර වෛද්‍ය සමුළුවට. ඉතින් ඒක තියෙන්නේ කොළඹ ගලදාරි හෝටලේ. උදේ මාව නිසා යන ගමන් කරන පාන් ටෝස්ට් එකකුත් හදාගෙන තමයි ආවේ. අපි මේ යන දවස්වල එක දිගට වැස්ස තිබ්බා. ඉතින් අපි වහින්න එපා කියලා හිතිත තමයි ගියේ. උනාට කොළඹට ළඟ වෙද්දී නම් චුට්ටක් චුට්ටක් වහින්න පටන් ගත්තා. මාකුමර බස් ස්ටෑන්ඩ් එකට ඇවිත් එතනින් පිටකොටුවට ගිහින් පිටකොටුවෙන් ගලදාරි ගිරියන් කියලා තමයි අපි හිතුවේ. ඒ උනාට එතනින් අපු හෝමාගම පිටකොටුව බස් කිව්ව නම් පිටකොටුවට යන පැයකමාරක්වත් යයි කියලා. ඉතින් මේ වෙදි 7:30 විතර ඇති. අපිට එතන 8:30 අතර ඉන්න ඕන හින්දා අපි පික්මි එකක් දාලා තමයි යන්න හිතුවේ. මෙතන පික්මි පාක් කරන්න වෙනම තැනක් තියෙනවා. ඉතින් අපි එතනට ගියා. එතන ඉතින් තව විනාඩි 45ක් තියෙනවා ගල්දාරිකට යනකම්. යන මගටත් හොඳටම වැස්ස. මම මගේ ෆයිනල් ඉයකෙදි කරා රිසර්ච් එකක් ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් ගැන මෙඩිකල් එඩියුකේෂන් යුනිට් එකත් එක්ක. ඉතින් ඒක ප්‍රසන්ට් කරන්න තමා ශ්‍රී ලංකා මෙඩිකල් ඇසෝසියේෂන් එකට අද යන්නේ. එහෙනම් ඔන්න අපි වෙලාවටම ගලදාරිකට ආවා. අපි එද්දී අතම ගොඩක් කටි හිටියද අපි ඒ කියන්නේ මුලින්ම ඇවිල්ලා වගේ. ඉතින් අපි රෙජිස්ටර් වුණා. ඒ අතරේදී ඕරල් ප්‍රසන්ටේෂන් එකට ඇවිල්ලා ඉන්න වෙන ෆැකල්ටි එක්ක යාළුවෙකුත් හම්බුණා. කොන්ෆරන්ස් එකට ගහන බෑග්ස් තාම අවේලබල් නැහැ කියලා මම කිව්වා. වීඩියෝ එක මුලවල දැක්කම මම අරගෙන බෑග් එකත් කලින් SLMA session එකේ මට හම්බුනේ එකක්. ඒකේ vlog එකත් මගේ channel එකේ ඇති. ඉතින් ඒකත් බලන්න අමතක කරන්න එපා. අද කොන්ෆරන්ස් එකේ 3 වෙනි වගේම අවසාන දවස මේ ඒකේ පළවෙනි ඔරේෂන් එක. ඊට පස්සේ තිබ්බේ මෝනින් ටී එක. ඉතින් ඒ තමයි ටී ටයිම් එක ඉවරයි කියලා කියන බෙල් එක. ඊළඟට තිබ්බ සිම්පෝසියම් කීපයකට අපි මෙතෙන්දා සහභාගී වුණා. ඔය අතරේදී පෝස්ට් ප්‍රසන්ටේෂන් උත් පටන් ගන්න තමා තිබ්බේ. මම ඊතරම් ප්‍රසන්ට් කරන්න රෙඩි වෙලා නැහැ. මොකද අපිට SLM එකේ කලින් කියලා තිබ්බා වීඩියෝ එකක් හදලා එවන්න කියලා අපේ පෝස්ට් එක ගැන. ඉතින් මම වීඩියෝ එක හදලා යවපු නිසා මම හිතුවා වීඩියෝ එක දැන් ප්ලේ කරලා ඒකෙන් ප්‍රශ්න આવොත් අපෙන් අහනවා කියලා. කලින් හදලා යවපු වීඩියෝ ස්ක්‍රිප්ට් එකේ කතාවක් තියෙන හින්දා මොනවා හරි කතාවක් හදාගන්න පුළුවන් වෙයි. ඉතින් ඒකට දැන් තමා ප්‍රැක්ටිස් කරන්නේ. කොහොමින් කොහම හරි ලන්ච් එකක් ආවා. ලන්චින් පස්සේ තමයි මගේ පෝස්ට් ප්‍රසන්ටේෂන් එක තියන්න තිබ්බේ. ඒ වුණාට ටිකක් විතර එක කල් ගියා. ඉතින් එතකම් මට පුළුවන් ඇවිල්ලා ඉන්න අනිත් මෙඩිකල් ෆැකල්ටි වල යාළුවොත් එක්ක කතා කරන්න. මොකද අපි Facebook, Instagram, YouTube වලින් නම් දැකලා තියෙනවා. ඒ වුණාට ඉතින් ඇත්තටම කතා කරලා නැහැනේ. ඉතින් දන්නවනේ මං ඊළඟට කරන්න යන්නේ. මං එයාලගෙනුත් අහලා එයාලවත් බ්ලොග් එකට ගත්තා. ඉතින් මට මේ අවස්ථාව ලබා ගන්න උදව් කරපු ඩොක්ටර් ජයවර්ධන, ප්‍රොෆෙසර් බෝධිනායක, ඒ වගේම මෙඩිකල් එඩියුකේෂන් ආංශ
ශ්‍රී ඩෙමොන්ස්ට්‍රේටර්ක මේදු මතක් කරන්න ඕන අනිවාර්යයෙන්ම අපට ආපු ප්‍රශ්න විසඳ ගන්න හැටි කියලා දීලා උදව් කරපු SLMA කේ ඇකඩමික් කෝඩිනේටර් අංජන අයවත් මේ අවස්ථාවේ මතක් කරනවා. දැන් මගේ ප්‍රසන්ටේෂන් එක තියන්නත් කාලේ හරි. ඉතින් මම ඒකට තාම පුරුදු වෙනවා. අන්තිමටම මගේ පැනල් එක බලන ජජ් බෝඩ් එකත් ආවා. ඉතින් අපිට මේ වගේ ඩිජිටල් ස්ක්‍රීන් වල තමයි ප්‍රසන් කරන්න තියෙන්නේ. මුලදී නම් ටික ටික පැටුණත් කතා කරගෙන යද්දී ඉතින් අල්ලගෙන යන්න පුළුවන් වුණා. ඊළඟට තියෙන ජජස්ලා අපින් ප්‍රශ්න අහන වෙලාව. ඔන්නේ නම් දැන් ඊවිනින්ග් ටී එකේ වෙලාව. දැන් නම් හවස 5ට විතර ළඟයි. ඉතින් අපි කලින් යන්න හිතුව එන්ඩින් සෙරමනි එකට ඉන්නේ නැතුව මොකද බස් තියනවත් දන්නේ නැහැනේ මා කුඹර හවස් වෙලා. ඒ වගේම තමයි හෙට උදේ 7ට ගිහිල්ලා අය හවස 5 වෙනකන් දිගටම ඉන්න ඕන සර්ජරි අපොයින්ට්මන්ට් එකේ. ඔන්න දැක්කනේ ගාල මා කුඹර බස් එකට දිග පොලිමක්. බස් එකේ එද්දි 6යි 10යි විතර වුණා. පස්සේ නැංගට පස්සේ තමයි සැලසිල්ලක් තියෙන්නේ. මොකද ඊට පස්සේ ඉතින් කෙලිම ගාල්ලනේ. ගාල කිව්වට අපි පින්න දුව හුමාරුවෙන් බහැලා එතන ඉඳන් තමයි ආය කරා පිටියට ගියේ. වෛද්‍ය ශිෂ්‍ය ජීවිතේ තව දවසක් මේ විදිහට ගෙවිලා යනවා. ඔය මොන වුණත් හෙට උදේ 7 වෙද්දි වාට්ටුවට වාර්තා කරන්නත් අපේ. එහෙනම් තවත් වගකින් ආය හැමමෝ